ලාවුජි සමාගම විසින් නිෂ්පාදනය කරපු හරිම සුන්දර ඒ වගේම අපේ මතකයේ රැඳුණු ඇඩ් කීපයක් අපි අද බලමු. අපේ බබාගේ ඇස් ඔයාගේ වගේ වෙයි. තාත්තා නංගි ආරංචිය කිව්ව හැටිමයි මේ ආවේ. තාත්තා එයාගේ ආරෝය අඩුවක් නෑ. ඔයා දන්නවනේ ඉතින් තාත්තගේ හැටි. වත් ඒවා. දුව කැමති ඇතිනේ. මං ඔය හදිසි ගමන් වලට කැමති නෑනේ. හෙට එන්නම්. ටිකක් මෙහෙනින් ඉඳලා යන්න. අපි හැමෝම ලෙන්ගතුකම් හඳුනන මිනිස්සු. ලාෝචි සත්කාරී රසමුසුව. You really wanted to come and study the 9 times table then? School exams Wednesday no? මාත් කියලා දෙන්නම්කෝ. පුතා අපි යමු. මට හදිසියෙ වැඩක් වුණා. වයි අම්මේ ආන්ටිගෙන් අහගන්නත් පුළුවන්. ආන්ටිට ඔයාලට මැත්ස් උගන්වන්න බෑ. ඔයාලා ඉංග්‍රීසි මීඩියම් නේ. බොන්න. නමවර චක්‍රේ හරි ලේසියිනේ. නමවරක් 1 9යි. 2 10යි 8යි 18 3 27 මම්මි මේක නියමයි. සවින්ව හැමදාම එවන්න. මං ඉස්කෝලේ ගණන්නේ උගන්වන්නේ. අපි හෙටත් එන්න. රස තේක පුන්නත් එක්කම. ලාෝචි අපි හැමෝම ලෙන්ගතුකම් හඳුනනවා. අන්න ඉස්සරහා ගෙදර සමන්ත නිරෝධාන වෙලා ගෙදර ඇවිල්ලා. මේ අපි මාසයක්වත් ඒ ගෙවල් පැත්ත පළාත යන්න හිතන්නවත් නරකයි. අපි ඔක්කොම දොර ජනෙල් වහන් ඉමු. ඇයි මේ තේ තුනක්? එකක් සමන්තට. සමන්තට? මේ වෙලාවේ සමන්ත තනියම ඉන්න ඕනේ තමයි. ඒත් අපි තනි කරන්න හොඳ නෑ. දෙන්න මං ගිහින් දෙන්න. ගතින් දුරස් වෙලා ඉන්න උනත් හිතින් ළඟ වෙන්න අපිට පුළුවන්. ලාෝචි අපි හැමෝම ලෙන්ගතුකම් හඳුනන මිනිස්සු.